හැමෝටම අයිබෝවන් වනක්කම් අස්සලාමු අලයිකුම්. අපි කවුරුත් බයික් එකක් ගෙනාවා TVS NTORQ 125 race edition BJW 2025. බයික් එක නම් සුපීරියටම තියෙනවා brand new condition එකට. හදන්න නම් කිසිම අඩුපාඩුවක් නෑ. දුවලා තියෙන දෝ මයිලේජ් 3800යි. original mileage එක. complete series record එක bill ටික ඔක්කොම තියෙනවා. license insurance update කරලා තියෙන 2026 ඔගෝස්තු වෙනකම්. යතුරු දෙක, tool kit, manual kit ඔක්කොම තියෙන්නේ. original glove boots එකක් fit කරලා තියෙනවා. will maintain bike scratch free. PPF production කරලා තියෙන්නේ. both tire දෙකම company නාපු original tire දෙක තියෙන්නේ. year of manufacture 2025, year of registration 2025 ඔගෝස්තු වල. engine running පැත්තන කිසිම සද්ද බද්ද හැමකුත් නෑ. single owner එයාගෙන් තමයි ගත්තේ. එයාගේ document ඔක්කොම clear තියෙනවා. ෆිරෙන්ස් එක්කෝන ෆිරෙන්ස් එක දාලා ගන්න පුළුවන් බයික් එකේ තියෙන නුවර කටුගස්තට උඩතරවින්න වැඩි විස්තර දැනගන්න 077990043 නම්බර එකට කෝල් එකක් දෙන්න. ස්කූටර් විකුණන්නත් ගන්නත් එකම තැන Kandy Scooter Hub.